යානීද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්කේ සබ්බේව භූතා සුමනා භවන්තු අතෝපි සක්කච්ච සුනන්තු භාසිතං තස්මාහි භූතානි සාමේත සබ්බේ මෙත්තං කරෝත මානුසියා පජාය දිවාච රත්තෝච හරන්ති ඒ බලින් තස්මාහි නේ රක්ඛත අප්පමත්තා යං කිංචි චිත්තං ඉද වාහුරන්වා සග්ගේසු වායං රතනම් පනීතං නනෝ සමන්නත්ති තථාගතේන ඉදම්පි බුද්ධේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු කයං විරාගං අමතං පනීතං යදච්ච ඥාසක්ඛ මුනි සමාහිතෝ නතේන ධම්මේන සමත්ති කිංචි ඉදම්පි ධම්මේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යම් බුද්ධ සෙට්ටෝ පරිවර්ණයි සුචින් සමාධිමානත්තරි කඤ්ඤමාහු සමාධිනාතේන සමෝන විජ්ජති ඉදම්පි ධම්මේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යේ පුග්ගලාට්ඨ සතම් පසත්තා චත්තාරි ඒතානි යුගානි හොන්ති තේ දක්ඛිනෙය්‍යා සුගතස්ස ශාවකා ඒතේසු දින්නානි මහප්ඵලානි ඉදම්පි සංඝේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යේ සුප්පයුත්තා මනසා දල්හේන නික්කාමිනෝ ගෝතම ශාසනම්හි තේ පත්ති පත්තා අමතං විගයිහ ලද්දා මුදා නිබ්බුතිං භුඤ්ජමානා ඉදම්පි සංඝේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යතින්ද කීලෝ පටවින්සිතෝ සියා චතුම්බි වාතේ බිය සම්පකම්පියෝ තතුපමං සප්පුරිසං වදාමි යෝ වරිය සච්චානි අවෙච්ච පස්සති ඉදම්පි සංඝේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු යේ අරිය සච්චානි විභාවයන්ති ගම්භීර පඤ්ඤේන සුදේසිතානි කිංචාපි තේ හොන්ති බුසප්පමත්තා නතේ භවන් අට්ඨමං ආදියන්ති ඉදම්පි සංඝේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. සහවස්ස දස්සන සම්පදාය.. තයස්සු ධම්මා ජහිතා භවಂತಿ. සක්කාය දිට්ඨි විතිකිජ්ජිතං ච සීලබ්බතං වාපි යදත්ති කිංචි චතුහ පායේ හිච විප්පමුත්තෝ චචාබිටානානි හබම්බෝ කාතුං. ඉදම්පි සංඝේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. කිංචාපි සෝ කම්මං කරෝති පාපකං කායේන වාචා උදචේතසාවා අබම්බෝ සෝ තස්ස පටිච්ඡාදාය අබම්බතා දිට්ඨ පදස්ස උත්තා. ඉදම්පි සංඝේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. වනප්පගුම් වේ අතාපුස්සිතග්ගේ ගිම්හාන මාසේ පඨමස්මින් ගිම්හේ තතූපමං ධම්ම වරන්න දේසයි නිබ්බාන ගාමින් පරමන් හිතාය. ඉදම්පි බුද්ධේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. වරෝ වරඤ්ඤෝ වරදෝ වරාහරෝ අනුත්තරෝ ධම්ම වරන්න දේසයි. ඉදම්පි බුද්ධේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. කීනං පුරාණං නවන්නත්ති සම්භවං විරත්ත චිත්තා ආයතිකේ භවස්මින් තේ කීන බීජා අවිරුල්හි ඡන්දා නිබ්බන්ති ධීරා යථායම් පදීපෝ. ඉදම්පි සංඝේ රතනම් පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. යානීද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්කේ තථාගතං දේව මනුස්ස පූජිතං බුද්ධං නමස්වාම සුවත්ති හෝතු. යානීද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්කේ තථාගතං දේව මනුස්ස පූජිතං ධම්මං නමස්වාම සුවත්ති හෝතු. යානීද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්කේ තථාගතං දේව මනුස්ස පූජිතං සංඝං නමස්වාම සුවත්ති හෝතු. කාරණං කරෝ මහා වීරෝ මේධං කරෝ මහා යසෝ සරණං කරෝ ලෝකහිතෝ දීපංකරෝ ජුතින්ධරෝ කොණ්ඩඤ්ඤෝ ජනපාමොක්ඛෝ මංගලෝ පුරීසාසභෝ සුමනෝ සුමනෝ ධීරෝ රේවතෝ රති වන්දනෝ සෝභිතෝ ගුණ සම්පන්නෝ අනෝමදස්සී ජනුත්තමෝ පදුමෝ ලෝක පජ්ජෝතෝ නාරදෝ වර සාරථි.. පදුමුත්තරෝ සත්තසාරෝ සුමේධෝ අග්ග පුංගලෝ සුජාතෝ සබ්බ ලෝකග්ගෝ පියදස්සී නරාසභෝ අත්තදස්සී කාරුණිකෝ ධම්මදස්සී තමෝනුදෝ සිද්ධත්ථෝ අසමෝ ලෝකේ තිස්සෝ වරද සංවරෝ පුස්සෝ වරද සම්බුද්ධෝ විපස්සීච අනූපමෝ සිකී සබ්බහිතෝ සත්තා වෙස්සභූ සුඛදායකෝ කකුසන්ධෝ සත්තබාහෝ කෝණාගමනෝ රණංජහෝ කස්සපෝ සිරි සම්පන්නෝ ගෝතමෝ සක්‍ය පුංගවෝ තේසං සච්චේන සීලේන කන්ති මෙත්ත බලේන ච තේපි තං අනුරක්ඛන්තු ආරෝගේන සුඛේන චාති තේසං සච්චේන සීලේන කන්ති මෙත්ත බලේන ච තේපි තං අනුරක්ඛන්තු ආරෝගේන සුඛේන චාති තේසං සච්චේන සීලේන කන්ති මෙත්ත බලේන ච තේපි ත්වං අනුරක්ඛන්තු ආරෝගේන සුඛේන චාති භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ නත්තක්ක යක්ඛ භූතානං පාපග්‍රහ නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සන්නුපද්දවේ නත්තක්ක යක්ඛ භූතානං පාපග්‍රහ නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සන්නුපද්දවේ නත්තක්ක යක්ඛ භූතානං පාපග්‍රහ නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සන්නුපද්දවේ. ඒවම් මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථපිණ්ඩිකස්ස ආරාමේ තේන කෝපන සමයේන චන්දිමා දේව පුත්තෝ රාහුනා සුරින්දේන ගහිතෝ හෝති. අතකෝ චන්දිමා දේව පුත්තෝ භගවන්තං අනුස්සරමානෝ තායං වේලායං ඉමං ගාථං අබාසි. නමෝ තේ බුද්ධ වීරත්තු විප්පමුත්තෝසි සම්බදී සම්බාධ පටිපන්නෝස්මි. තස්ස මේ සරණම් භවත්ථි. අතකෝ භගවා චන්දිමං දේව පුත්තං අරබ්භ. රාහුං අසුරින්දං ගාථාය අජ්ජබාසී. තථාගතං අරහන්තං චන්දිමා සරණං ගතෝ. රාහු චන්දං පමුච්චස්සු බුද්ධාලෝකානුකම්පකාති. අතකෝ රාහු අසුරින්දෝ චන්දිමන් දේව පුත්තං මුච්චිත්වා තරමාන රූපෝ යේන වේපචිත්ති අසුරින්දෝ තේනුපසංකමී උපසංඛමිත්වා සංවිග්ගෝ ලෝම හට්ට ජාතෝ ඒකමන්තං අට්ඨාසී ඒකමන්තං ඨිතං කෝ රාහුං අසුරින්දං චේපචිත්ථි අසුරින්දෝ ගාථාය අජ්ජබාසී. කින්නු සන්තරමානෝව රාහු ඡන්දං පමුච්චසි සංවිග්ග රූපෝ ආගම්ම කින්නු භීතෝව තිට්ඨසීති. සත්තදා මේ ඵලේ මුද්දා ජීවන්තෝ න සුඛං ලභේ. බුද්ධ ගාථාභි ගීතෝම්හි නොචේ මුච්චෙය්‍ය චන්දිමන්ති. නං ජීවිතස්ස නසක්කාකේන චියන්තරායෝ කාතුං බුද්ධානං චම්බන්‍ය රංසීනං නසක්කාකේන චියන්තරායෝ කාතුං බුද්ධානං ද්වන්තිංස මහා පුරිස ලක්ඛණානං නසක්කාකේ නචි අන්තරායෝ කාතුං බුද්ධානං අභිහට චතුන්නං පච්චයානං නසක්කාකේන චි අන්තරායෝ කාතුං ඉමේ සංචතුන්නං අච්චරියානං। නසක්කා කේනචි අන්තරායෝ කාතුං ඒතේන සච්ච වජ්ජේන අන්තරායෝ අසේනසතෝ මහරාදයෝ විනස්සන්තු ජය සිද්ධි භවන්තු තේ. අරහන් බුදු ගුණෙන් මගේ හිරුගේ අපල දුරු වේවා. ලෙඩ දුක් බිය නොවී කිසිත් සැපත සතුට ලං වේවා. සම්මා සම්බුද්ධ තෙදින් සඳුගේ අපල දුරු වේවා. මාරක බාධක වැළකී මගේ පැතුම් ඉටු වේවා. විද්‍යාචරණේ බලයෙන් අඟහරු දොස් ඉගිලේවා. වස විස ගිනි සතුරු විපත් මා වෙත ලං නොම වේවා. සුගතෝ බුදු ගුණෙන් මගේ බුදගේ අපල දුරු වේවා. ගුණ නුවණින් වැඩි සියලු සැප සම්පත් නිතිරේවා. ලෝකවිදු තෙදින් මගේ ගුරුගේ දෝෂ දුරු වේවා. සතුට සමාදානය මට නිරෝගී සුව වැඩි වේවා. අනුත්තරෝ බුදු ගුණයෙන් සිකුරු අපල දුරු වේවා. සිතුමිණ වැනි රුවන් ගැබක ආයුෂ මගේ වැඩි වේවා. පුරිස ධම්ම සාරථි බල මහිමෙන් සැඩසෙන සුරාගේ අකල විකල භූත දෝෂ ගැටුම් වැටුම් හා කොඩි වින දුරැර සියලු මෙකී දෝෂ විලස සාදු ජය බෝරුක ජින පංජරයක් වේවා. සෙනසුරු දොස් දුරු වේවා. සත්තා බුදු ගුණෙන් මගේ රාහු අපල දුරු වේවා. යක්ෂ ප්‍රේත වින බන්ධන අහෝසි වී සැප වේවා. භගවා යන විදුර අවියෙන් කේතු අපල ඉගිලේවා. මගේ කයට බසට සිතට සැප සන්තොස වැඩි වේවා. මකර කුම්භ මිථුන තෙරැස. මාරක බිය දුරු වේවා. කැපී කෝටියක්ම දෝස මට ජය මග හෙළි වේවා. සිංහ මේස දනු තුන් රැස බාධක බිය දුරු වේවා. තිසරණ සරණින් ජය සිරි සුබ සෙත මට ලං වේවා. මීන කටක නුහුසු තෙරැස සෑම ග්‍රහ දොස් දුරු වේවා. ජීව සිද්ධි බලෙන් මගේ බුදු සරණින් සුරැකේවා. වෘෂභ කන්නි තුලා තෙරැස හැම ග්‍රහ දොස් දුරු වේවා. දම් සරණින් මගේ අපල දුරු වී සිරි සෙත වේවා. රාහු කේතු රවි සඳු කුජ බුධ ගුරු කිවි සහ සෙනසුරු නීච පාප අපල මගේ සඟ සරණින් දුරු වේවා. තෙරුවන් ගුණ සුවඳ අමා ඔසුවෙන් මට සැප වේවා. මගේ ගෙදර අයට මටද ජය සිරි සෙත ලං වේවා. නවග්‍රහ සහ භූත දෝෂ සැම දුරු වී සැප වේවා. ජය බෝරුක මුනි පිට දුන් මට ජයසේ සත වේවා. ජය සිරිමා බෝ රජුගේ දක්ෂිණ සාකා සෙවණේ දීප ධූප මල් සුවඳින් ගිලන් පසින් පුද දෙමිනේ. දහස් දෙනා එක් රොක් වී කරන මෙපින් මෙත් සිතිනේ. මිය ගිය අප නෑ මිතුරන් සැම දෙන පින් ලැබ ගන්නේ.